බැංකොක් ඇන්තූරියම් වර්ග අතර ගොඩාක් ලස්සන වර්ගයක් තමයි රෙඩ් මිස්ටික් කියලා කියන්නේ. ඉතින් එයා එච්චර ලස්සන වෙන්න හේතුව තමයි මලේ තියෙන මෙන්න මේ තද රතු පාට. සාමාන්‍ය මිස්ටික් මලට වඩා තද රතු පාටයි මේ රෙඩ් මිස්ටික් මල. ඉතින් ඔන්න මෙයාගේ මව් ශාක තියෙනවා. සාමාන්‍යයෙන් මව් ශාකයක් 1500 1500න් වැඩි මිලකට අලෙවි වෙන්නේ. හැබැයි අපි ඔයාට දෙනවා මව් ශාක හයක් තියෙනවා. එකක් 1300 ගානේ දෙනවා. හයම එක්කෙනෙකුට එහෙම නැත්නම් තුන ගානේ දෙන්නෙකුට උනත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම බෝ කරන්න හරිම ලස්සන වර්ගයක්. ඒ වගේම හොඳට බෝ වෙන වර්ගයක්, වැඩිය නැති වර්ගයක්. ඒ වගේම ලස්සනම බැංකොක් වර්ගයක්. ලුම හොඳටම තියෙන හරිම ලස්සන වර්ගයක්. ඉතින් ඔයාට ඕන නම් මේ වගේ නිරෝගී මව් ඉක්මනින් අපිට මැසේජ් එකක් තියන්න. විශේෂම දේ මෙයා වැඩිය ඉතින් හොයාගන්නත් නෑ. ඒ වගේම තමයි ඔයාට අපි දෙන්නේ කට් කරගන්න පුළුවන්. ගත්ත ගමන් කට් කරගන්න පුළුවන්. නිරෝගී මව් ශාක ඉතින් පැළ ගොඩාක් බෝ කරගන්න පුළුවන්. මේ වගේ නිරෝගී මව් ශාක ඕන නම් ඉක්මනින් අපිට WhatsApp message එකක් තියන්න. හරිම ලස්සන මල් සහිත මව් ශාක ඔයාට ගන්න පුළුවන් මේ වෙලාවේ. හැමෝම ගාව වැඩිය නැති ඉතින් මේ වගේ ලස්සනම වර්ගකින් යායක් හදලා බලන්නකෝ. ඉල්ලුම කොච්චර තියෙනවද, කොච්චර පැළ ප්‍රමාණයක් එළියට දෙන්න පුළුවන්ද, එළියට දෙන්න බැරි තරම් ඔයාට ඒ පැළවලට ඉල්ලුම ලැබෙනවද කියලා..